මම දුලංජන විතානගේ ජැක්ෆෘට් සිලෝන් ප්‍රයිවට් ලිමිටඩ් ආයතනයේ කළමනාකරණ අධ්‍යක්ෂකවරයා. ජැක්ෆෘට් සිලෝන් ආයතනය කියන්නේ පොස් ආශ්‍රිතව වගේම ග්‍රාමීයව වැවෙන එළවලු පළතුරු සහ අල වර්ග, පලා වර්ග වගේ දේවල් වලින් පරීක්ෂණාත්මකව නිෂ්පාදන හදලා ඒවා වාණිජකරණය කිරීම සහ දේශීය සහ විදේශීය වෙළඳපොළට අපනයනය කිරීමේ කටයුතු සිදු කරනු ලබන ව්‍යාපාරයක්. විශේෂයෙන්ම සුළු හා මධ්‍ය පරිමාණ ව්‍යාපාර විදියට අපිට ලංකාව ඇතුලේ නිසි ඩිජිටල් ප්ලැට්ෆෝම් එකක හිගතාවය බොහෝ සෙයින් තියෙනවා. ඉතින් මේක ගොඩක් දියුණු රටවල් වල ව්‍යාපාර අතර සම්බන්ධතා ගොඩනගා ගන්න, ව්‍යාපාර අතර ව්‍යාපාර ගොඩනගා ගන්න, තවත් ව්‍යාපාර අවස්ථා ගොඩනගා ගන්න, ඒ වගේම ව්‍යාපාර අතර පවතින සේවාවන් පිළිබඳව දැනගන්න සහ ඒ සේවාවන් ලබා ගන්න සහ ව්‍යාපාර ඉතාම ශීඝ්‍රයෙන් වර්ධනය කරගන්න B2B platform එකක් කියන දේ ඉතාමත් වැදගත් වෙනවා. ඉතින් ඒක නිසා බී ලංකා ආයතනය හඳුන්වලා දෙන මේ ප්ලැට්ෆෝම් එක මම හිතනවා ව්‍යාපාර විදියට විශේෂයෙන්ම අපිට දේශීය වශයෙනුත් ඒ වගේම ජාත්‍යන්තරයට ව්‍යාපාර ගෙන යන්නත් හොඳ ප්ලැට්ෆෝම් එකක් වෙයි කියලා.